ආයුබෝවන්. අද මම ආවේ ඔයගොල්ලොන්ත් එක්ක බෙදා ගන්න මිල කළ නොහැකි තවත් කාසියක් අරගෙන. අපි බලමු එහෙනම් ඒ කාසියේ විස්තර පිළිබඳව. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කාසියේ ඉදිරි පිට සහ පසු පිට. 1755 VOC කාසියක්. 1755 කියන්නේ ශ්‍රී ලංකාවේ ඩච් පීරියඩ් එකේ නිකුත් වුණ කාසියක්. මේ කාසිය තරමක් හොඳ මට්ටමේ තියෙනවා ඇත්තටම බැලුවම. මේ වෙන විට අවුරුදු 271ක් වෙනවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එවකට පැවති ඔවුන්ගේ ධජය සහ ලාංඡනය. අපි දැන් බලමු ඔවුන්ගේ ශ්‍රී ලංකාවේ පාලන ප්‍රදේශය. තද නිල් පාටින් දිස් වෙන්නේ ඔවුන්ගේ පාලන ප්‍රදේශ කලාපය. හොඳයි, එහෙනම් අපි නැවතත් හමු වෙමු මේ වගේම තවත් වීඩියෝ එකකින්. රැඳී සිටි සියලු දෙනාට ගොඩක් ස්තුතියි. මේ වගේ වීඩියෝ බලන්න ආස අය මාගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා.